අද අපි selfie stick එකක් tripod එකක් කරමු. අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා Anytiplk ඉතින් කියන අලුත් වැඩකට. අදම කියලා දෙන්න යන්නේ කොහොමද මේ tripod එක හදාගන්නේ කියලා අඩුවේද මේ. මම දන්න විදිහට ඔයාලා හුඟක් දෙනෙක් ගාව selfie stick තියෙනවා. selfie stick කියන්න නැති වුණත් මේ වැඩේ කරගන්න ලේසි. ඒ වුණත් අපි අද බලමු කොහොමද අඩුවේද මේ වගේ selfie stick එකකින් tripod එකක්, ඒ කියන්නේ කැමරාව හයි කරලා තියලා වීඩියෝ එකක් ගන්න පුළුවන් වෙන විදිහේ උපකරණයක් හදාගන්නේ කොහොමද කියලා. ඒකට ඔයාලට මුලින්ම ඕන වෙනවා මෙන්න මේ වගේ T හැඩයට තියෙන සොකට් එකක්. ඔයාලට මම හිතනවා මේක පේනවා ඇති කියලා. අපිට T හැඩේ සොකට් කීපයක් ඕන වෙනවා මේ වැඩේ කරන්න. මේවා එච්චර ලොකු ගාණක් වෙන්නේ නැහැ. හරි, ඔයාලට මේක පේුණා. මම හිතනවා T හැඩේ සොකට් අපිට 3ක් ඕන කරනවා මේ වැඩේ කරගන්න. ඊට පස්සේ ඔයාලට ඕන වෙනවා මේ වගේ බෙන්ඩ් කෑලි. බෙන්ඩ් සොකට් වලින් අපිට කීපයක් ඕන වෙනවා. හරි, මම හිතනවා ඔයාලට පේනවා කියලා බෙන්ඩ් සොකට් වලින් 4ක් ඕනේ. ඒ වගේම ඔයාලට පුළුවන් ඔයාලා කැමති තරමක උසට ඔය ගෙදර තියෙන පොඩි බට කෑල්ලක් ගන්න. මම නම් මේ පරණ අයින් කරු බට කෑල්ලක් තමයි අරන් තියෙන්නේ. මොකද මේක ඔයාලට වීඩියෝ එක උගක් උසට ගන්නවා නම් මේක බටේ ටිකක් දිගට ගන්න එක හොඳයි. ඊට පස්සේ අපට මෙන්න මේ විදිහට තව පොඩිට කපා ගන්න ඕන බට කෑලි කීපයක්. මම මේ වගේ දිග හරියටම මෙතනින් සඳහන් කරන්නම් ඔයාලට. එතකොට ඔයාලට ඒ ගණන් වලට කපා ගන්නත් පුළුවන්. මම එකම ප්‍රමාණයේ කොටස් දෙකකට කපා ගන්න තියෙනවා ඒ කෑලි දෙක. ඊට පස්සේ මම මේ කොටසෙත් ඔයාලට දිග පෙන්නන්නම්. මේ වගේ පොඩියට කපා ගන්න ඕන. මම ඒ වර්ගයෙන් ඒ විදිහට තවත් කොටසක් කපා ගන්නවා. ඊට පස්සේ මම තවත් දිගකින් තවත් බට කෑලි දෙකක් කපා ගන්නවා මේ විදිහට. මම ඒක කපාගෙන තියෙන්නේ ඔයාලා මේ විදිහට කොටස් වර්ග 3කට මේ විදිහට කපා ගන්න ඕන. ඊට පස්සේ මේ විදිහෙන් කෑලි 4යි අරවෙන් 2යි තවත් දිග මේ වගේ කෑලි දෙකක් විදිහට කපාගෙන තියෙනවා. ඊට පස්සේ බෙන් කෑලි 4 සහ T සොකට් වර්ගය වයින් 3යි. හරි, ඊට පස්සේ අපි බලමු දැන් මේ ටික කොහොමද එකතු කරලා හදාගන්නේ කියලා. අපි මේකෙන් පාදම තමයි හදාගන්න යන්නේ මේකේ. මුලින්ම මම මෙන්න මේ විදිහට අර දිගම බට කෑල්ලට මේ විදිහට හයි කර ගන්නවා බෙන්ඩ් සොකට් දෙක. මම මේවා ගම් දාලා අලවන්නේ නැහැ. ඔයාලට මේක කරලා පෙන්නන්න ඕන නිසා. නැතත් මේවා හුඟක් හයියට තියෙන නිසා ගම් දාන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මම හිතනවාට පේන ඇති කියලා මේක. මොකද මේ වෙලාව පොඩ්ඩක් අඳුරුයි. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට T කෑල්ල අරගෙන ඒකට අර මම දිග සඳහන් කරන්නම් කපාගත්තේ කෑලි වල උඩින් මෙතන දාන්නම්. එතකොට ඔයාලට ඒක අඳුන ගන්න පුළුවන් වෙන විදිහට. මම ඒක ඒ විදිහට හයි කරගත්ත වලට පේනවා. ඒ කොටස් දෙකම එකම දිගකින් තමයි සමාන වෙන්නේ. ඊට පස්සේ මම අනික් බට කෑල්ල දෙකත් මේ විදිහටම අරකට සවි කර ගන්නවා. මම ඒකත් මේ විදිහට පැත්තකින් තියා ගන්නවා. ඔයාලට පේනවා දැන් මේක
වැඩේ බොහෝ දුරට ඉවරයි. ඊට පස්සේ වලට මතකද මම තවත් චූටි බට කෑලි දෙකක් කපා ගත්තා. මම මේ දෙකත් මෙන්න මේ විදිහට සවි කර ගන්නවා. ඔයාලට පුළුවන් මේක උගක් හෙල්ලෙන්නේ නැති වෙන විදිහට තියාගන්න වැලි පුරවලා ඕන්න. මම ඊට පස්සේ අනික් ටී කෑල්ල මෙන්න මේ විදිහට සවි කර ගන්නවා. ඔයාලට කැමති නම් මේවට ගම් දා ගන්නත් පුළුවන්. මම නම් හිතන්නේ එහෙම අවශ්‍ය වෙයි කියලා. මොකද මේක අපිට එහෙම වෙනස් කරන්න පුළුවන් මේ විදිහට තියෙනකොට. හරි අපිට දැන් අන්තිම පියවර විදිහට තියෙන්නේ මේ ටික ගන්නට බැලන්ස් කරලා මෙන්න මේ විදිහට තද කරගන්න. පොඩ්ඩක් හයියෙන් තද කරන්න ඕනේ නැත්නම් අර ගැලවෙන්න බලනවා. හරි මම මේ විදිහට මේ කොටසත් මෙතෙන් සවි කර ගන්නවා. ඔයාලට ඕන නම් මේකට වැලි හරි මොනවා හරි දෙයක් පුරලා මේ පාදම බර විදිහට තියාගන්න පුළුවන්. මම නම් එහෙම කරලා නැහැ. ඕනනම් ඔයාලට ඒ විදිහ කරන්නත් පුළුවන්. ඔයාලට කැමති විදිහට මේක හදන්න පුළුවන්. තව ලොකුට අරගෙන මේ විදිහත් ඇති. අන්තිමට ඔයාලගේ උසට කපාගත්ත බටේ මේ විදිහට සවි කරන්න ඕන. හරි. ඔයාලට පේනවා දැන් මම selfie stick එක දිග අරගෙන තියෙනවා. දැන් අපිට තියෙන්නේ මෙන්න මේ විදිහට මේක උඩින් මේක තුලට දාලා ටිකක් තද කරගන්න එක විතරයි. එහෙම යන්නේ නැත්නම් ඔයාලට කරන්න පුළුවන් පොඩ්ඩක් බටේ උණු කරලා එතන සිදුර පොඩ්ඩක් ලොක් කරා නම් මේක හොඳටම ඇතුළට දාලා තද කරගන්න පුළුවන්. මම හිතනවා ඔයාලට මේක හොඳින් පේනවා ඇති කියලා. මම පොඩ්ඩක් සමීපව වීඩියෝ එක අරන් පෙන්නන්නම්. මම මේකෙන් තමයි මගේ හුඟම වීඩියෝ අරන් තියෙන්නේ. ඔයාලා මගේ මුල වීඩියෝ බලලා තියෙනවා නම් මුල් කාලයේ ක්ලෝන් කරලා ඒ කියන්නේ ඩබල් ඇක්ටින් කරපු වීඩියෝ උනත් ස්ටේබල් එක තියාගන්න මේක තමයි පාවිච්චි කරේ. මම ඒ වගේ වීඩියෝ කීපයක්ම කරලා තියෙනවා. ඔයාලට මතක ඇති කොණ්ඩේ කපන වීඩියෝ එකක් ගත්තා. ඒකත් ගත්තේ තනිකරම මේ tripod එක පාවිච්චි කරලා. මම මේකෙන් කැමරාවෙන් ගත්ත පොඩි වීඩියෝ ක්ලිප් එකක් තමයි මම ඔයාලට මේ දාලා තියෙන්නේ. ඔයාලට පේනවා අර මුලින්ම හයි කරපු ගාම නම් පොඩ්ඩක් එළවෙනවා. මොකද ෆෝන් එක ටිකක් බර හින්දා. ඊට පස්සේ කිසි ප්‍රශ්නයක් නැතුව අපිට දිගටම වීඩියෝ එක කරගෙන යන්න පුළුවන්. ඔයාලා TikTok කරනවා වෙන්න පුළුවන්, YouTube කරනවා වෙන්න පුළුවන්. ඔයාලා ඕන එකකට මේ විදිහට tripod එකක් හදා ගන්න පුළුවන්. මේකෙන් ඔයාලා දෙයක් ඉගෙන ගත්තා නම් like කරලා subscribe කරන්න. හරි එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. මම නිපුණ දිල්ෂාන්. Thank you.